කඳුළු අස්සෙන්ම ආදරේ හෙව්වා. ඔව්, ඇත්තමයි. මම කඳුළු අස්සෙන්මයි ආදරේ හෙව්වේ. මට හම්බුනේ හරි අපූර්ව ආදරයක්. ඒ ආදරේ ළඟ මං හරි ලෝභකමින් නතර වුණා. ඔව්, මට මතකයි ඔයා හැම මොහොතෙම මගේ දිහා බලන් වුණා. මං යන හැම තැනකටම ඔයා හෙමින් හෙමින් අඩිය තියලා හරි පරිස්සමට ආවා. ඒ ඇවිදින් මගේ හිතේ කොනකවත් ගෑවිලා තිබුණ නැති ආදරයක් මගේ හිතට ඔයා හෙමින් හෙමින් ඇති කළා. ඔව්. ඒ ආදරේ මගේ හිතට ආවේ කොහොමද කියලාවත් මම දන්නේ නෑ. ඔයා මට මුල් දවසේ දකිද්දින් දැනුනේ ප්‍රතික්ෂේප කිරීමක්ම පමණයි. ඒත් ඔයා හරි අපූරුවට ගැලපීමක් එකතු කරා මගේ හිතට. ඔයා ආදරේ හරි පරිස්සමින් මගේ හිතට කාවැද්දුවා. එහෙම කරපු ඔබ මගේ ළඟට ඇවිදিলা මගේ අත අල්ලගෙන මට දීපු පොරොන්දුව තමයි සුදු මහත්තයෝ, ඔයාව කවමදාකවත් මම අතහැරලා යන්නේ නෑ. මං ඔයා ළඟින්ම ඉන්නවා. මං ඔයා ළඟින්ම ඉන්නවා. කවදාවත්ම මව දාලා යන්නත් එපා කියන සිතුවිල්ල, ආදරය ගැඹුරින්ම මගේ හදවතට කාවැද්දුවා. ඔව්. මම තාමත් බලන් ඉන්නවා ඒ ආදරේ මගේ ඇරුණේ කොහොමද කියලා ඔයාට. මට හිතා ගන්න බැරි තරමටම වෙන් වෙලා ඔයා දුරතක ගියාම ඒ ආදරේ, ඒ වචන දෝංකාර දිදී මගේ හිත යට කැකෑරෙනවා. හරි අමාරුයි හිත හදාගන්න. ඒත් අමාරුවෙන් හරි හිත හදාගන්න ඕන කියලා මං දන්නවා. කමක් නෑ. ආදරේ හදවතට එකතු කරලා හරි පරිස්සමට ආදරේ කරන්න මට කියලා දුන්න ඔයා මගෙන් වෙන් වෙලා ගියාට ආදරේ මං ඒ ආදරේට හැමදාම..